දැන් අපි බලමු ලීනියර් සිස්ටම් එකේ ඉක්විලිබ්‍රියම් පොයින්ට්ස් එන්නේ කොහොමද කියලා. අපි කියනවා ලීනියර් සිස්ටම් එකේ ඉක්විලිබ්‍රියම් පොයින්ට්ස් වෙන්නේ A matrix එකේ කර්නල් ස්පේස් එක. ඒතර මේක ඇත්තටම 아무තු දෙයක් නෙවෙයි. අපි ඉක්විලිබ්‍රියම් පොයින්ට්ස් කරද්දී කරන්නේ x dot බිඳුවට සමාන කරනවා. එතකොට ඒකෙන් එන්නේ ax බිඳුවට සමාන වෙනවා. එතකොට ඩෙෆිනිෂන් කර්නල් ස්පේස් එකේ ඩෙෆිනිෂන් එක වෙන්නේ ax සමානයි බිඳුව වන පරිදි වන පරිදි තියෙන සියලුම x ඒකේ කර්නල් ස්පේස් එක කියලා කියනවා. එතකොට ඩිටර්මිනන්ට් එක ඒකේ ඩිටර්මිනන්ට් එක බිඳුව නෙවෙයි නම් අපි දන්නවා ලීනියර් ඇල්ජිබ්‍රා වලින් කර්නල් ස්පේස් එකේ තියෙන ඔරිජින් එක විතරයි. එතකොට ඩිටර්මිනන්ට් එක බිඳුව නොවන මේට්‍රික්ස් එකක්. ඒ ඉන්වර්ටිබල් මේට්‍රික්ස් එකක් වුණොත් ඒ කියන එක non singular matrix එකක්. ඒකට තියෙන්නේ 1 equilibrium point. එක equilibrium point එකයි තියෙන්නේ. එතන ඒකට උදාහරණයක් අතන මේ simple harmonic oscillator එක. ඒක එක equilibrium point එකයි තියෙන්නේ. මේකේ matrix එක බලුවොත් ඔයගොල්ලන්ට පෙයි මේකේ මේ determinant එක non zero කියලා. ඊළඟට තව මෙතන මම ලියලා නැති පොයින්ට් එකකට තියෙන්නේ අපි A matrix එකේ kernel space එක මේ 2 dimensional system එකක් වගේ නම් මේ තියෙන 0 dimensional kernel space එක ආය වෙන්න පුළුවන් දෙයක් තියෙනක 1 dimensional kernel space එකක් වෙන්න පුළුවන්. එතකොට මේකේ තේරුම් ගන්න ඕනේ මේ 1 equilibrium point නෙවෙයි නම් ඊට වඩා වැඩි නම් ඒක අනිවාර්යෙන් infinite equilibrium points වෙනවා. මොකද තනිකර වෙක්ටර් ස්පේස් එකක්ම එනවා ඉක්විලිබ්‍රියම් පොයින්ට්ස්. හරි. ඊළඟ පොයින්ට් එක තමයි ලීනියර් සිස්ටම්ස් වල ලීනියර් සිස්ටම් එක ස්ටැබිලිටි එක තනිකරම අයිගන් වැලියුස් මත රඳා පවතිනවා. ඒ විතරක් නෙවෙයි මේ ඒක ග්ලෝබල් දෙයක්. හරිද? එතකොට මේකත් එක්කම අපි වැදගත් කොටසකට එනවා. ඒකට මම ටොපික් එක ලිව්වනම් හරි. Face portraits and stability of linear systems. එතකොට මම මෙතනින් එහාට කරන්නේ මේ අයිගන් වැලියුස් එක එක සයින්ස් වැලියස් ගද්දී ෆේස් පෝර්ට්‍රේට් එක කොහොමද වෙන්නේ ස්ටැබිලිටි එක කොහොමද වෙන්නේ කියන එක. එතකොට මම මේ එක එක අවස්ථාවන් සඳහා මේ e⁴ නෝට් කියන එකට අපිට අර දැන් කලින් මම කියලා දුන්න සෝල්ව් කරන්න විදියක්. ඊට වඩා ෆේස් පෝර්ට්‍රේට් අඳිද්දි පහසු විදි තියෙනවා. හැබැයි මේ ඉක්වේෂන්ස් මතක තියාගන්න ඕනේ නැහැ. මේක මම කරගෙන යද්දි වැදගත්ම දේ වෙන්නේ මේ එක එක කේස් වලදී ෆේස් පෝර්ට්‍රේට් එක මොන වගේද සහ ඒක අදින්න කොහොමද කියන එක තමයි ඇත්තටම වැදගත් වෙන්නේ. මේ ඉක්වේෂන්ස් ඕන වෙන්නේ නැහැ. මම ඒක ආයෙ අදිත් කියන්නම්. මේක මේ පාර්ට් එක පටන් ගන්න කලින් ඒක ඔළුවේ තියාගෙන යන එක හොඳයි. හරි. මේ අපි ඉස්සෙල්ලා සලකමු λ1 and λ2 අසමාන අවස්ථාව සහ මේ දෙකම නිශ්ශූන්‍ය අවස්ථාව. සහ මම මෙතනදී ස්පෙෂලි සලකන්නේ λ රියල් නම්බර් එකක් වන අවස්ථාව. ඒතර මම එකක් නිකන් ලියන්න. and lambda is real, lambda1 lambda2 real. එතන මේ වගේ අවස්ථාවක අපිට මේකම ඔප්පු කරන්න නැහැ. අපිට මේක ලියන්න පුළුවන් e⁴x naught සමානයි alpha v1 වතාවක් e⁴ plus beta times v2 e⁴ මෙතන v1 කියලා කියන්නේ λ1 ට අනුරූප අයිගන් වෙක්ටර් එක, v2 කියලා කියන්නේ λ2 ට අනුරූප අයිගන් වෙක්ටර්. එතකොට t සමානයි බිඳුවේදී x මම මේ alpha beta කියන්නේ මොනවද කියලා බලන්න. නැත්නම් alpha beta කියන්නේ initial conditions මත රඳා පවතින සංගුණක දෙකක්. එතකොට t සමානයි බිඳුව ආදේශ කරලා බැලුවොත් ඕගොල්ලන්ට තේරෙනවා alpha beta කියලා කියන්නේ ඇත්තටම initial condition එකේ අයිගන් වෙක්ටර්ස් ඔස්සේ තියෙන components. වෙනත් අතකියොත් initial condition එක අපිට eigen vectors දෙක ඇසුරෙන් eigen vectors දෙක basis එකක් කරන් ලියන්න කිව්වොත් ඒ කියන්නේ coefficients දෙක තමයි alpha and beta කියලා කියන්නේ. ඒක මෙතන එච්චර වැදගත් නැහැ. ඒක නිකන් interesting point එකක්.
ඊළඟට මේ lambda 1 lambda 2 අසමාන අවස්ථාවේදී ඔයගොල්ලෝ දන්නවා අයිගන් වෙක්ටර්ස් අපිට දෙකක් හම්බ වෙනවා ඒ දෙක ලීනියර්ලි ඉන්ඩිපෙන්ඩන්ට්. එතකොට මේකේ ඊළඟ පොයින්ට් එක තමයි ඉනිෂියල් කන්ඩිෂන් එක මොකක් වුණත් මෙතන වෙනස් වෙන එකම දේ alpha and beta. ඒතර ඒකයි stability of a linear system is determined by eigenvalues. ඒක ඉස්සරහට යද්දි තේරෙයි. සහ මේකේ ග්ලෝබල් කතාවක් කියන්නේ මේකේ coefficients වෙනස් වෙනවා. හැබැයි සොලියුෂන් එකේ හැඩේ වෙනස් වෙන්නේ නැහැ. මේ හැඩේමයි තියෙන්නේ හැමතැනම. ඒකයි මේ ස්ටැබිලිටි ඇන් මේ ෆේස් පෝර්ට්‍රේට් වල නේචර් එක ග්ලෝබල් කතාවක් කියලා කියන්නේ ලීනියර් සිස්ටම්ස් වල. නන් ලීනියර් සිස්ටම්ස් වල එහෙම වෙන්නේ නැහැ. ඒතර මම මේක පොඩ්ඩක් ආයෙ නිකන් පැහැදිලි කරන්න උදාහරණයක් ගත්තොත් අපි කලින් උදාහරණයක් ගත්තොත් ඒක මතක තියාගන්න මතක් කරොත් අපිට මේ අයිගන් වැලියුස් අසමාන දෙකක් ආව ඍණ දෙකයි ඍණ එකයි. ඒකෙදි මේ හැඩේ එන්නේ අපි ඉනිෂියල් කන්ඩිෂන් එක 3 4 කියලා ගත්තොත් අපිට හොයන්න පුළුවන් alpha equals 1 beta equals 1 කියලා. ඒතර කලින් විදිහටත් විසඳන්න පුළුවන්. මේ විදිහට විසඳන මේ විදිහට ලියන එකේ වාසියක් තියෙනවා. ඒ තමයි ෆේස් පෝර්ට්‍රේට් එක අඳින්දි මේ විදිහට තියෙන එක ලේසි. හරි. දැන් මම lambda 1 lambda 2 අසමාන අවස්ථාව සහ ඒව රියල් අවස්ථාව සලකන්නේ. ඒකෙත් මම ස්පෙસિෆිකලි ගන්නවා lambda 1 and lambda 2 නෙගටිව්. ඒකෙත් lambda 2 ගේ විශාලත්වය විශාලත්වයෙන් වැඩි lambda 1 ට වඩා. ඍණ හින්දා lambda 2 lambda 1 ට වඩා අඩුයි. හැබැයි විශාලත්වයෙන් ගත්තොත් lambda 2 ගේ විශාලත්වය lambda 1 ගේ විශාලත්වයට වඩා වැඩි. එතකොට ඔයගොල්ලෝ මෙන්න මේ ඉක්වේෂන් එක දිහා බැලුවොත් තේරෙන්න ඕනේ මේවා නෙගටිව් කියන්නේ මේවා t අනන්තයට යද්දි බිඳුවට යන්නේ. නේද? මම මේ ඉක්වේෂන් එක සලා ගත්තොත් මේ හරියට මේකේ lambda 1 lambda 2 නෙගටිව් හින්දා මේ දෙක t ඉන්ෆිනිටි වලට යද්දි බිඳුවට යන්නේ. lambda 1 මේ කේස් එක මම ගන්න දැන් මේ t ඉන්ෆිනිටි වලට යද්දි මේ ටර්ම්ස් දෙකම 0 වලට යනවා. එතකොට තේනවා ඉනිෂියල් පොයින්ට් එක මොක වුණත් alpha beta මොකක් වුණත් මේක ඔරිජින් එක කරා යනවා. ඒ විතරක් නෙවෙයි lambda 2 ගේ විශාලත්වය lambda 1 ට වඩා වැඩි හින්දා මෙයා බිඳුවට යන වේගය වැඩි මෙයාට වඩා. මේකේ දන්නේ e to the negative 2t decay වෙනවා e to the negative t ට වඩා වේගෙන්. ඒක නිසා මේ ඒකත් පොඩ්ඩක් ඔළුවේ තියන්න. දැන් අපි බලමු කොහොමද ෆේස් පෝර්ට්‍රේට් එක අදින්නේ කියලා. ලේසිම පොයින්ට් දෙක v2n අපි ඉස්සල්ලාම කරන අයිගන් වෙක්ටර්ස් දෙක අඳගන්න. අයිගන් වෙක්ටර්ස් දෙක හොයාගන්න ඕනේ. ඊට පස්සේ අයිගන් වෙක්ටර්ස් දෙක අදිනවා. ඒතර දැන් මේ මේට්‍රික්ස් එක ගත්තොත් මේක අයිගන් වෙක්ටර්ස් වෙන්නේ 1 1 සහ 2 3. අයිගන් වෙක්ටර්ස් හොයන විදිහ අපි කරන්නේ a lambda I ගේ කර්නල් ස්පේස් එක ගණගෙන a lambda I v සමානයි බිඳුව කියලා අරගෙන lambda ගයන් ටික ආදේශ කරලා මේකේ v සඳහා විසඳනවා. එතකොට අපිට අයිගන් වෙක්ටර්ස් දෙකක් හම්බ වෙනවා v1 and v2 කියලා. දැන් v2 උඩ තියෙන පොයින්ට් එක ඔයගොල්ලන්ට තේරෙනවා මේ alpha beta හොයන්න ගියොත් ඒකේ තියෙන්නේ v2 කොම්පොනන්ට් එකක් විතරයි. එතකොට ඒකේ සොලියුෂන් එක එන්නේ මොකක් හරි කොන්ස්ටන්ට් එක වතාවක් v2 times e to the lambda 2t. ඒක නිසා මේක උඩ තියෙන පොයින්ට් එක ඒක දිගේම ඔරිජින් එක කරා යනවා. ඒක අනිත් පැත්ත ගත්තත් ඒක දිගේම ඇවිල්ලා ඔරිජින් එක කරා යනවා. ඒක හිතන්න තව විදිහක් තියෙනවා x dot සමානයි ax නේ. එතකොට x කියලා කියන්නේ ඒගේ අයිගන් වැලියු එකක් නම් ax dot ax කියන්නේ lambda x වෙනවා. ඒ කියන්නේ x dot සමානයි lambda x. වෙනත් අතකින් කිව්වොත් මේ අපේ ඉනිෂියල් පොයින්ට් එක අපේ A matrix එකේ අයිගන් වැලියු එකක් නම් එයාගේ rate of change එකත් එන්නේ එයා
යාගේ පොසිෂන් වෙක්ට එක දිගේම එක නිසා එක්ක අස්සට එක්ක එඩියට යන මෙත ලැන්ඩ නෙකටව හිද අස්සට යන ඒ විදිහට හිතන්නත් පුළුවන් ඒ වගේම V1 උඩ පොයින්ට් එකක් ගත්තත් ඒක සොලියුෂන් එකේ එන්නේ මොකක් හරි කොන්ස්ටන්ට් එකක් වතාවක් V1 times e to the lambda 1t ඒක නිසා ඒක දිගේ ඔරිජින් එක කරා යන හරි ඒක පැහැදිලිව තේරෙන කියලා හිතනවා මං ඇයි එහෙම වෙන්නේ කියලා මොකද අපි ඉනිෂියල් පොයින්ට් එකේදී මෙන්න මේ වගේ ඉක්වේෂන් එකක් එන්නේ ඒතර ඉනිෂියල් පොයින්ට් එක මොකක් හරි අයිගන් වෙක්ටර් එකකට සමානයි නම් මේ අනිත් කෝෆිෂන්ට් එක බිඳුව වෙනවා ඊළඟට අපි මේ වගේ ජෙනරල් පොයින්ට් එකක් ගත්තොත් දැන් මතක තියාගන්න මේ ජෙනරල් පොයින්ට් එකක් ගත්තොත් ඒකේ V2 කොම්පොනන්ට් එකකුත් තියෙනවා V1 කොම්පොනන්ට් එකකුත් තියෙනවා හැබැයි V2 ගේ අයිගන් වෙක්ටර් එකේ විශාලත්වය වැඩි හින්දා එයා V1 ට වඩා වේගෙන් අඩු වෙනවා ඒක නිසා මේකේ V2 කොම්පොනන්ට් එක V1 ට කලින් බිඳුව කරා යනවා ඒක නිසා මෙයාගේ V2 කොම්පොනන්ට් එක කියන්නේ මේ උසනේ ඒක ඉක්මනට අඩු වෙනවා හැබැයි V1 ගේ කොම්පොනන්ට් එක කියන්නේ මේ උස හිමීට අඩු වෙනවා ඒක නිසා යා V1 ඔරිජින් එක කරා යද්දි V1 පැත්තට ඇවිල්ලා අන්තිමට V1 ට සමාන්තර වෙලා යන්නේ මොකද කාලේ යද්දි V2 ගේ විශාලත් කියන්නේ V2 කොම්පොනන්ට් එකේ විශාලත්වය ගොඩක් අඩු වෙලා තියෙනවා අන්තිමට ඉතුරු වෙන්නේ V1 විතරයි එයා තාම ඔරිජින් මේ ඩිකේ වෙලා ගිහින් නැහැ මොකද V1 ගේ අයිගන් වැලියු එක විශාලත්වයෙන් පොඩි ඒ නිසා මේකේ ට්‍රැජෙක්ටරිස් අඳිද්දී ඔරිජින් එක කරා යද්දි මේ ට්‍රැජෙක්ටරිස් V1 වෙත නැඹුරු වෙනවා ඇතර අනිත් පැත්ත මේ ඉන්ෆිනිටි පැත්තට යද්දි මෙයා V2ට මේ සමාන්තර වෙනවා ඒක මම අන්ස්ටේබල් මේ අවස්ථාව ගැන මේ දෙන්නම් පොසිටිව් අවස්ථාව ගැන පැහැදිලි කරන්නයි කියලා කොහොම හරි මෙන්න මේවා ට්‍රැජෙක්ටරිස් අඳිද්දී V1 වෙත නැඹුරු කරලා තියෙනවා දැන් මේක ගත්තත් මේකේ V2 කොම්පොනන්ට් එක මෙන්න මේ කොම්පොනන්ට් ටක් ගාලා නැති වෙලා යනවා හැබැයි V1 කොම්පොනන්ට් එක ඊට අන්තිමට V1 ට සමාන්තර වෙලා තමයි ඔරිජින් එකට එන්නේ කොහෙන් පටන් ගත්තත් ඔරිජින් එක කරා යනවා අන්තිම ටික V1 ට නැඹුරු වෙලා තමයි යන්නේ ඒතර ඔන්න ඔය විදිහ නැන්දනම් හරි එතන මේ තියෙන මේ මට වඩා පැහැදිලිව ඇඳපු රූපයක්. ඒකෙත් ඕන්න පේනවා V1 ට නැඹුරු වෙලා තමයි එන්නේ. හැබැයි මේකේ වැදගත්ම දේ මේ ඇරෝස් ටික එන්න ඕනේ ඔරිජින් එක පැත්තට. නෑ. එතන මේ වගේ එකට කියන අපි ස්ටේබල් නෝඩ් එකක්. මේ ඔක්කොම ඉක්විලිබ්‍රියම් පොයින්ට් එකට යන්නේ. මේ ඉක්විලිබ්‍රියම් පොයින්ට් එක මෙන්න මේ වගේ අයිගන් වැලියුස් දෙකම නෙගටිව් නම් ඒකට කියනවා ස්ටේබල් නෝඩ් එකක් කියලා. ඊළඟට අයිගන් වැලියුස් දෙක පොසිටිව් නම් මම මේක ආයෙ විශේෂයෙන් පැහැදිලි කරන්න යන්නේ නැහැ. වෙන එකම දේ මෙන්න මේ දෙක බිඳුව කරා යන්නේ නැතුව මේ දෙන්න අනන්තය කරා යනවා. එතකොට අනන්තය කරා යද්දී ඔයගොල්ලන්ට තේරෙනවා V1 ට වඩා වැඩි වේගයකින් V2 ගේ කෝෆිෂන්ට් එක වැඩි වෙනවා. ඒක නිසා V1 end එයාගේ contribution එක අඩු වෙලා V2 ගේ contribution එක වැඩි වෙනවා. ඒක නිසා මේවා අනන්තය කරා යද්දී V2 පැත්තට සමාන්තර වෙනවා. ඒ කියන්නේ V2 නැඹුරු වෙන්නේ නැහැ. මොකද මේ V2 මේ එක තියෙන distance එක end වැඩි වෙනවා V1 වැඩි වෙද්දී. හැබැයි V1 V2 ට සමාන්තර වෙනවා. මේකෙදී V1 ට සමාන්තරත් වෙන ඒකම මේ V2 එක කෝලීනියර් වෙන්නත් බලනවා. මොකද V2 ගේ කොම්පොනන්ට් එක ඩිකේ වෙලා යන නිසා. මේක එහෙම වෙන්නේ නැහැ. හැබැයි V2 ට සමාන්තර වෙනවා. හැබැයි ඔයගොන්ට තේරෙනවා මේක වෙන එකම දේ මේක හැඩේ දෙකේම එකයි වෙන එකම දේ ඊතල වල ඩිරෙක්ෂන් එක මාරු වෙන එක. මේක ඉන්ෆිනිටි පැත්තට තියෙන්නේ මේකේ තියෙන්නේ ඔරිජින් එක දෙසට. ඊළඟට විශේෂ පොයින්ට් එකක් තියෙන්නේ lambda 1 and lambda 2 එකක් පොසිටිව් අනිත් එක නෙගටිව් වුණා. එතන ඒකේ ඔයගොන්ට තේරෙන්න ඕන අපි හිතමු මෙයා ඉන්නේ V2 උඩ කියලා. V2 උඩ ඉන්නවා නම් එයාගේ තනිකර තියෙන්නේ ඩිකේයින් එක්ස්පොටෙන්ෂල් එක. e to the negative 3t වගේ එකක්. ඒ නිසා මේක උඩ තියෙනවා නම් එයා ඔරිජින් එක කරා යනවා. V1 උඩ තියෙනවා නම් ඒකට අනුරූප අයිගන් වැලියු එක පොසිටිව්. ඒ නිසා V1 උඩ තියෙනවා නම් ඒකේ ස්ටේට් එක එන්න වැඩි වෙනවා. ඒතර ඔරිජින් එකෙන් එන්න ඈතට යනවා. ඈතට. ඒතර ඒ තියෙන අයිගන් වෙක්ටර්ස් දෙක උඩ හැබැයි ඒක ඉන්ටර්මීඩියට් පොයින්ට් එකක් ගත්තොත් ඔකට තේරෙනවා මේ වගේ පොයින්ට් එකක් ගත්තොත් මේක හරහා යනවා. හැබැයි V1 ඩොමිනේට් වෙද්දී ඈතට යන අතර මේකේ
එන්නේ මෙහෙම එකයි මෙහෙම එකයි එසේ අතරමැද ඒවා දිද්දී අර ඒව ඔස්සේ ගලාගෙන යන විදිහට මේ කර්ව්ස් ටික අදින්න තියෙන්නේ. එතන මේ වගේ එකට කියනවා සැඩල් පොයින්ට් එකක් කියලා.